ඉතින් Xiaomi සමාගම කියලා කියන්නේ අපි දන්න විදියට ගොඩක් අඩු මුදලට ගොඩක් හොඳ ස්පෙસિෆිකේෂන් ගොඩක් හොඳ ෆීචර්ස් තියෙන මොබයිල් අපිට ගෙනල්ලා දෙන කම්පැනි එකක් කියලා හඳුන්වන්න පුළුවන්. ඉතින් අද මම කතා කරන්න යන මොබයිල් ෆෝන් එක රිලීස් වෙලා මේ වෙනකොට මාස කිහිපයක් වෙනවා. ඉතින් ඇත්තටම මම මේ වීඩියෝ එක අරගෙන ආවේ මට කට්ටිය කමෙන්ට් කරලා කිව්වා මෙන්න මේ ෆෝන් එක ගැන වීඩියෝ අරන් එන්න කියලා. ඉතින් ඒ කට්ටිය වෙනුවෙන් තමයි අද මම මේ වීඩියෝ එක අරන් එන්න හිතුවේ. ඉතින් අද කතා කරන්න යන්නේ Redmi Note 9 Pro Max මොබයිල් ෆෝන් එක ගැන. ඉතින් වීඩියෝ එක යන කලින් කියනවා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe කියලා බටන් එකක් ඒ බටන් එක බලලා subscribe කරන්න. ඒ වගේ මේක හැපැත්තේ තියෙනවා bell icon එකක් ඒකට touch කරලා all කියන එක දුන්නොත් මම වීඩියෝ upload කරපු ගමන් notification එකක් ඔයාගේ ෆෝන් එකට ගෙන්න ගන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් එහෙනම් අපි වැඩි කතා කරන්නේ නැතුව අද වීඩියෝ එකට යමු. ඉතින් මේකෙදි අපිට ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් එක්ක ග්ලාස් බෑක් එකක් සහ ග්ලාස් ෆ්‍රන්ට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ ඩිස්ප්ලේ එකට කොරින් ගොරිල්ලා ග්ලාස් 5 ප්‍රොටෙක්ෂන් එකක් දීලා තියෙනවා. ඉතින් ඇත්තටම මේ ඩිස්ප්ලේ එකේ ආරක්ෂාව ගැන ගොඩක් මේගොල්ලෝ සැලකිලිමත් වෙලා තියෙනවා මෙන්න මේ ඩිස්ප්ලේ එක නිර්මාණය කරනකොට. ඉතින් ඒක නිසා තමයි මෙන්න මේකට කොරින් ගොරිල්ලා ග්ලාස් 5 ප්‍රොටෙක්ෂන් එකක් දීලා තියෙන්නේ. ඒ වගේම මේ ඩිස්ප්ලේ එක අඟල් 6.7ක IPS LCD ඩිස්ප්ලේ එකක්. ඉතින් IPS කියුවෙන් පස්සේ ඔයාලට තේරෙනවා ඇති IPS කියන්නේ ගොඩක් හොඳ. ඒ කියන්නේ මේ අපි ෆෝන් එකකින් කැප්චර් කරනකොට ඒ වෙලාවේ තියෙන ඇත්තම ඒ කියන්නේ අපිට ඇසට පේන ඇත්තම කලර්ස් අපිට මේ ඩිස්ප්ලේ කරා එක්ස්පීරියන්ස් කරගන්න හැකියාව තියෙනවා. එහෙම නැත්නම් මේ ඩිස්ප්ලේ කරා බලන්න හැකියාව තියෙනවා. ඉතින් ඒක නිසා තමයි IPS පැනල් එකක් තියෙන එක ගොඩක්ම වැදගත් වෙන්නේ. ඒ වගේම මේකේ රෙසොලූෂන් එක ගත්තොත් 1080 වැඩි කිරීම 2400 කියන පික්සල් රෙසොලූෂන් එක බලා ගන්න පුළුවන්. ඒ වගේ මේකේ 184.6ක ස්ක්‍රීන් ටු බොඩි රේෂියෝ එකක් තියෙනවා. ඉතින් ඒ කියන්නේ මේ ෆෝන් එකේ මුහුණත සම්පූර්ණයෙන් තිරෙන් කොච්චර වැහිලාද කිව්වොත් 184.6ක ප්‍රතිශතයක් බලා ගන්න පුළුවන්. ඒ වගේ මේකේ අඟලකට තියෙන පික්සල් ගාන එහෙම නැත්නම් PPI density අගය ගත්තොත් අපිට බලා ගන්න හම්බෙන්නේ මේ මොබයිල් ෆෝන් එකේදී 395ක් වගේ PPI density එකක්. ඉතින් ඇත්තටම මේ ඩිස්ප්ලේ එක භාවිතා කරලා ගොඩක් හොඳ ඩීටේල් එක ගොඩක් හොඳ ඩිස්ප්ලේ එක්ස්පීරියන්ස් එකක් ලබා ගන්න ඔයාලට හැකියාව තියෙනවා. ඉතින් මේකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරනකොට මේකේ තියෙන සෙල්ෆි කැමරා එක ගැන කතා නොකරම බෑ. ඉතින් ඇත්තටම මේ මොබයිල් ෆෝන් එකේදී මෙගාපික්සල් වයිඩ් කැමරා එකක් මේකේ සෙල්ෆි කැමරා එක විදියට බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඇත්තටම ගොඩක් හොඳ ඉඩ ප්‍රමාණයක් එක්කවට සෙල්ෆි එකක් ගොඩක් ක්වොලිටි එකේ. ඉතින් මම දන්න ධර්මයේ සාමාන්‍යයෙන් මේ වගේ සෙල්ෆි කැමරා එකක් මේ වගේ මුදලකට ගන්න තියෙන ෆෝන් එක මෙන්න මේ වගේ සෙල්ෆි කැමරා එකක් බලා ගන්න තියෙනවා ගොඩක්ම අඩුයි. ඉතින් ඇත්තටම මේ මොබයිල් ෆෝන් එකේ මෙන්න මේ වගේ සෙල්ෆි කැමරා එකක් මෙච්චර ක්වොලිටි සෙල්ෆි කැමරා එකක් තියෙනවා කියන්නේ ඔයාලට ගොඩක් හොඳ ෆොටෝ එකක් ඔයාලට කැප්චර් කරගන්න හැකියාව තියෙනවා මේකේ තියෙන සෙල්ෆි කැමරා එක පාවිච්චි කරලා. ඒ වගේම මේ සෙල්ෆි කැමරා එක පාවිච්චි කරනකොට හැකියාව හම්බ වෙනවා 1080p 30 fps ක්වොලිටි එකේ වීඩියෝ රෙකෝඩ් කරගන්න ඔයාලට මේ සෙල්ෆි කැමරා එක පාවිච්චි කරලා හැකියාව හම්බ වෙනවා. ඉතින් දැන් අපි මේ මොබයිල් ෆෝන් එකේ මේන් කැමරා එක ගත්තොත් මෙගාපික්සල් 64ක මේන් කැමරා එකක් එක්ක තවත් කැමරා 3ක් තියෙන ක්වාඩ් කැමරා සෙටප් එකක් මේ මොබයිල් ෆෝන් එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම ගොඩක්ම හොඳ ක්වොලිටි එකේ ෆොටෝ එකක් කැප්චර් කරගන්න පුළුවන් මේකේ තියෙන මේන් කැමරා එක පාවිච්චි කරලා. ඇත්තටම සාමාන්‍යයෙන් අපි සාමාන්‍ය කැමරා එකකින් ෆොටෝ එකක් කැප්චර් කරගන්න විදිහේ ක්වොලිටි එකකින් ගොඩක් හොඳ ක්වොලිටි එකේ ෆොටෝ එකක් ඔයාලට මේ මොබයිල් ෆෝන් එකේ තියෙන මේන් කැමරා සෙටප් එක පාවිච්චි කරලා කැප්චර් කරගන්න හැකියාව හම්බ වෙනවා. ඒ වගේම වීඩියෝ ගත්තත් 4K වීඩියෝ සහ full HD වීඩියෝ ඔයාට රෙකෝඩ් කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම 720 quality එකෙන් ඔයාට මේකේ slow motion වීඩියෝ රෙකෝඩ් කරගන්න පුළුවන් කියලා මේකේ සඳහන් වෙනවා. ඉතින් ඇත්තටම සාමාන්‍ය YouTube channel එකක් කරන කෙනෙකුට එහෙම නැත්නම් vlog එකක් කරන කෙනෙකුට එහෙම නැත්නම් ඔයා මොකක් හරි ප්‍රොජෙක්ට් එකකට වීඩියෝ එකක් ෂූට් කරන්න හිතන් ඉන්නවනේ. ඉතින් ඇත්තට මේ වගේ දෙයක් කරනවා නම් මෙන්න මේ මොබයිල් ෆෝන් එකේ කැමරා එක ඔයාලට ගොඩක් වැදගත් වෙනවා. මම කියන්නේ සාමාන්‍ය අඩු මුදලකට ගන්න මොබයිල් ෆෝන් එකකින් ඔයා මේ දේ කරන්න හිතාගෙන ඉන්නවා නම් මෙන්න මේ මොබයිල් ෆෝන් එක ඔයාට ගොඩක්ම වටිනවා කියලා කියන්න පුළුවන්. ඒ වගේම මේකේ Android 10 එකත් එක්ක MI UI 12 රන් වෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ Qualcomm Snapdragon 720G
chipset එකක් මේ mobile phone එකේදී බලා ගන්න පුළුවන්. ඒ වගේම Kairio 465 octa-core CPU එකක් එක්ක Adreno 618 කියන GPU එක මේ mobile phone එකේ තියෙනවා බලා ගන්න හැකියාව හම්බ වෙනවා. ඒ වගේම මේකේ 6GB සහ 8GB විදියට මේකේ RAM එක බලා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම 64GB සහ 128GB විදියට මේකේ storage බලා ගන්නත් හැකියාව හම්බ වෙනවා. ඉතින් ඇත්තටම ගොඩක්ම හොඳ platform එකක් මේ mobile phone එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම සාමාන්‍යයෙන් ගොඩක් heavy software එකක් උන පාවිච්චි කරනවා නම් එහෙම නැත්නම් ගොඩක් heavy games විශේෂයෙන් PUBG, Call of Duty, Free Fire මෙන්න මේ වගේ games උනත් ඔයාලට play කරගන්න හැකියාව තියෙනවා. ඔයාට high quality දාලා ඔයාට මේ phone එකේදී කිසිම lag වීමකින් තොරව ඔයාට play කරගන්න මේ mobile phone එකේ තියෙන මේ performance හොඳටම ප්‍රමාණවත් වෙනවා. ඒ වගේම මේ mobile phone එකේදී අපිට බලා ගන්න හැකියාව තියෙනවා side mounted fingerprint sensor එකක්. ඉතින් ඔයාලා phone එක අතට ගත්ත ගමන් මෙන්න මේ side mounted fingerprint sensor එක උඩ ඔයාගේ ඇඟිල්ල touch කරලා ඔයාට හැකියාව තියෙනවා ඔයාගේ phone එක පහසුවෙන්ම unlock කරගන්න. ඉතින් එදිනෙදා වැඩ කරනකොට මෙන්න මේ side mounted fingerprint එක ගොඩක්ම වැදගත් feature එකක් විදියට අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේ මේකෙදි milliampere hour 5020ක battery capacity එකක් තියෙන battery එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේ මේකට 33 watt fast charging support කරනවා කියලා මෙයාලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒක නිසා අපිට හැකියාව තියෙනවා පැය භාගයකදී වගේ මේක 150ක් දක්වා charge කරගන්න හැකියාව ලැබෙනවා කියලා මෙන්න මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලට පැය දෙකක් වගේ යනකොට ඔයාලට හැකියාව තියෙනවා සම්පූර්ණයෙන් මේ mobile phone එක 100%ක් charge කරගන්න. ඉතින් මේකේ battery capacity ගැන කතා කරොත් ඇත්තට මේ battery capacity එක හොඳටම ප්‍රමාණවත්. සාමාන්‍යයෙන් අපි එදිනෙදා කරන වැඩ කටයුතු ඒ කියන්නේ Facebook, Instagram වගේ දේවල් උනා පාවිච්චි කරලා සාමාන්‍යයෙන් call එකක් අරගෙන game එකක් වගේ දෙයක් උනා play කරලා සාමාන්‍යයෙන් අපි කරන වැඩ කටයුතු කරගන්න සාමාන්‍යයෙන් දවසක් වගේ කරගන්න මේ battery එක හොඳටම ප්‍රමාණවත් කියලා කියන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? අනිවාර්යෙන් ඔයාගේ අදහස අමතක කරන්න නැතුව පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. මොකද ඔයාගේ අදහස මට ගොඩක් වැදගත් වෙනවා ඉදිරියේදී මේ වගේ වීඩියෝස් කරනකොට. ඉතින් වීඩියෝ එක කැමති නම් like කරන්න, share කරන්න, subscribe කරන්න. ඊළඟ ටෙක් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. subscribe කරලා තියාගන්න.